මන්දාරම් කොන්සර්ට් එකත් එක්ක ආදරය කරන වොයිස් එක රවීන් තාරුක ඉන්නවා. RT මේ දවස්වල කට්ටිය එහෙම කතා කරනවා. ඉතින් රවීන් පොළොන්නරුවට කාලයකට පස්සේ දෙවෙනි පාරට මේ එන්නේ. රවීන් පොළොන්නරුවේ ඉන්න වයිබ් එක මං හිතන්නේ රවීනුත් දන්නවා. රවීන්ට ආදරය කරන ෆෑන්ස්ලාට මොකද කියන්න තියෙන්නේ පොළොන්නරුවේ ඉන්න? මං පොළොන්නරුවට එන්නේ සෑහෙන කාලයකට පස්සේ. ඉතින් ආදරය කරන ජනතාව හැමෝම හම්බෙන්න එයාලට සුපිරි ෆන් එකක් දෙන්න බලාපොරොත්තු වෙන් එනවා. මං වගේම මාත් එක්ක තව ආටිස්ට්ලා කීප දෙනෙකුත් එනවා. ඔයගොල්ලන් ආදරය කරන ආටිස්ට්ලා. ඉතින් එදාට එන්න කියලා ආරාධනා කරනවා. හොඳ දවසක් ගත කරන්න. අනිවාර්යයෙන්ම. ජනවාරි මාසේ 18 වෙනිදා දැන් මෙතම කට්ටිය බුක් කරන් ඉන්න, ටිකට් බුක් කරන් වගේම එයාලගේ ෂෙඩියුල් එක බුක් කරන් ඉන්න ෆෑන්ස්ලා. එහෙනම් අපි RT එහෙම නැත්නම් හැමෝම ආදරය කරන රවීන් තාරුක එක්ක ඉමි නැති ආදරේ, සයියාරා, ඊට පස්සේ මට ආයේ ඕන මේ හැම ගීතයක්ම එයත් එක්ක ආදරෙන් ෆීලින් එකේ අහන්න එන්න කියලා හැමෝටම ආරාධනා කරනවා. පොළොන්නරුවට රෝමාන්විත හැන්දෑවක්..